ආයුබෝවන් දුවේ පුතේ දැන් අපි බලමු සෝලියස් මෙන්ඩිස් මහත්තයාගේ චිත්‍ර පිළිබඳව මෙතුමා ගැන කතා කරද්දී හලාවතදී 1897 තමයි ඉපදිලා තියෙන්නේ කැලණි විහාර බිත්සිතුවම් ඇන්දේ මෙතුමා ඒ තුලින් නව බෞද්ධ විහාර චිත්‍ර ශෛලියක් හඳුන්වා දෙන්න පුරෝගාමී වුණ බව අපි දැනට දන්නවා කැලණි විහාරේ සිතුවම් නිර්මාණය කරන්න ආබාස කරගත්තේ ඉන්දියාවේ ඒ වගේම ලංකාවේ ඉපැරණි සිතුවම් නිර්මාණ කැලණි විහාරේ සිතුවම් වලට අමතරව මෙතුමා රණස්ගල්ල විහාරය, ගිරිඋල්ල මැද්දුකුල විහාරය, හබරාදුව පිටිදුව කැලණිගොඩ විහාරය, ඒ වගේම පොළොන්නරුවේ ශ්‍රී විජය විහාරය කියන විහාරස්ථාන වලත් සිතුවම් ඇඳලා තියෙනවා. නව කැලණි විහාරේ සිතුවම් තමයි අපි මෙතෙන්දී ප්‍රධාන විදියට යොදාගන්නේ ඔයාලගේ විෂය නිර්දේශයට අනුව. එතනදී බුද්ධ චරිතයේ විවිධ අවස්ථා, ඓතිහාසික සිද්ධි, ඒ වගේම ඓතිහාසික පුවත් චිත්‍රණය කරලා තියෙනවා. බුද්ධ චරිතයේ අවස්ථා විදියට මහමායා දේවිය දුටු සිහිනය, වප්මගුල, සිත් සතර හැදෑරීම, සුජාතාවගේ කිරිපිඬු දානය, සම්බුද්ධත්වයට පත්වීම, සම්බුද්ධ පරිනිර්වාණය වගේ චිත්‍ර වගේම ඓතිහාසික සිද්ධි ගණයට ගැනෙන විජය කුමරුගේ ලංකා ගමනය, අනුරාධපුර මහා සීමාව බැඳීම, අලු විහාරයේදී ත්‍රිපිටකය ග්‍රන්ථාරූඪ කිරීම, හේමමාලා කුමරිය සහ දන්ත කුමරු ශ්‍රී දළදා වහන්සේ ලක්දිවට වැඩම කරවීම, සංගමිත්තා තෙරණියෝ ශ්‍රී මහා බෝධි අංකුරය ලක්දිවට වැඩම කරවීම, බුදුන් වහන්සේගේ ලංකා ගමනය දැක්වෙන චිත්‍ර, කැලණි විහාරේ චිත්‍රවල දකින්න පුළුවන් පොදු ලක්ෂණ බලමු. රිද්මයානුකූල හා විස්තරාත්මක මානව රූප සම්පිණ්ඩනය, ප්‍රාණ පූර්ණ සියුම් රේඛාකරණය, සියුම්ම ගොඩනඟපු ත්‍රිමාන ලක්ෂණ සහිත අඳුරු කහ, දුඹුරු, කළු, සුදු ආදී වර්ණමාලාවක් භාවිතා කිරීම, කියරොස්කූරෝ සිද්ධාන්තයට සමාන වර්ණ ගැන්වීමේ ලක්ෂණ පෙන්වීම, ඒ කියන්නේ අඳුර තුලින් ආලෝකය වඩාත් තීව්‍ර ලෙස මතු කර දක්වන ලක්ෂණය පෙන්වීම, විශාල අවකාශයක් මත ක්‍රියාකාරී රූප බොහෝ ගණනක් එකට සම්පිණ්ඩනය කිරීම, ඒ වගේම වියලි බදාමය මත සිතුවම් ඇඳීමේ ශිල්පක්‍රමය, ඒ කිව්වේ ප්‍රෙස්කෝ සීකෝ ශිල්පක්‍රමය භාවිතය මෙතුමගේ චිත්‍රවල දකින්න පුළුවන් ලක්ෂණ. හේමමාලා කුමරිය සහ දන්ත කුමරු ශ්‍රී දළදා වහන්සේ ලක්දිවට වැඩම කරවීම චිත්‍රය මෙතෙන්දි විශේෂ කරලා ඔයාලගේ සිලබස් එකේ තියෙනවා. එතෙන්දි විශාල අවකාශයක් මත මානව රූප ලාලිත්‍යමය ඉරියව්වකින් යුතුව සම්පිණ්ඩනය කරලා තියෙන්නේ. ඓතිහාසික බිතුසිතුවම් වල දකින්න ලැබෙන සංගත වර්ණමාලාවක් භාවිතා කරලා ත්‍රිමාන ලක්ෂණ සියුම් විදියට තමයි පෙන්නලා තියෙන්නේ. වර්ණ විදියට අඳුරු කහ, දුඹුරු, කළු, සුදු ආදී වර්ණවල ප්‍රභේද වලින් තමයි චිත්‍රය නිර්මාණය කරලා තියෙන්නේ. සියුම් රේඛාකරණය, ඒ වගේම රිද්මයානුකූල ප්‍රකාශන ගුණයෙන් යුක්ත සියුම් රේඛා වලින් චිත්‍රය පුරවලා තියෙනවා. මේ සිතුවමේ පසුබිම දක්වනකොට ශිල්පියා ස්වාභාවික පරිසරයේ අපූර්වත්වය ඉතාමත් හොඳින් නිරූපණය වන විදියට කරලා තියෙනවා. මේ සිතුවමේ පසුබිම ස්වාභාවික පරිසරයේ අපූර්වත්වය පේන විදියට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. දැන් අපි බලමු සංගමිත්තා තෙරණින් වහන්සේ ජයශ්‍රී මහා බෝධිය ලංකාවට වැඩම කරවීම කියන චිත්‍රයේ විශේෂ ලක්ෂණ. එතෙන්දී විශාල තලයක් මත මේ සිතුවම සම්පිණ්ඩනයේදී ශිල්පියාගේ හැකියාව බොහොම හොඳට නිරූපණය කරලා තියෙනවා. රූප, වර්ණ, රේඛා සංරචනය ඉතාම දක්ෂ විදියට ප්‍රකාශ කරලා තියෙනවා. මේ සිතුවමින් දැක්වෙන රුවල් නැව ඉතා විස්තරාත්මක හැඩතල මගින් ජලයෙහි චාලක ස්වරූපය, සියුම් රේඛාකරණය වගේ දේවල් වලින් ඉතා විසිතුරු විදියට පෙන්නලා තියෙනවා. පැරණි සාම්ප්‍රදායික චිත්‍ර කලාවේ අර රිද්මයානුකූල රේඛාවලට නව ජීවයක් එක් කරමින් සාම්ප්‍රදායික සංගතමා වර්ණමාලාවේ තියෙන අඳුරු කහ, දුඹුරු, කොළ, කළු, සුදු වගේ වර්ණ භාවිතා කරලා තියෙන්නේ චිත්‍රය වර්ණ කරද්දී. අඳුර තුලින් ආලෝකය වඩාත් මතු කරන කියරොස්කූරෝ කියන වර්ණ කිරීමට සමාන ලක්ෂණ මෙම සිතුවමේදී ශිල්පියා පෙන්නලා තියෙනවා. ඉතින් මම කෙටි සටහනක් විදියට මේ තොරතුරු ඔක්කොම
ඔයාලට මේ වීඩියෝ එකේ පේනවා. ඒවා ඕගොල්ලන්ගේ පොතේ සටහන් කරගෙන පාඩම් කරගන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.